Hey guys, welcome back to the channel. ඔව්, සෑහෙන කාලයකට පස්සේ මගේ channel එකේ වීඩියෝ නොදැකපු අය හිතන්නේ නැති මම මේක නතර කරලම දැම්මා කියලා. But honestly, I'm finally back. මේ තරම් කාලයක් වීඩියෝ නොදා හිටියේ ඇයි, මේ වෙනකම් මොනවද වුනේ කියන හැම දෙයකටම වැඩිය ඉස්සරහට මගේ channel එකෙන් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන් අලුත්ම දේවල් මොනවද කියලා කියන්න තමයි අද මේ වීඩියෝ එක ගෙන ආවේ. ගොඩක් අය මට Insta එකෙන් FB එකෙන් මැසේජ් දාලා අහලා තිබ්බ කෝ වීඩියෝස් දාන්න නැද්ද කියලා. ඇත්තටම මගේ පර්සනල් ලයිෆ් එකේ වැඩ වගයක් නිසා ගොඩක් බිසි වුණා. ඉතින් මට නිකම්ම නිකම් වීඩියෝස් දාන්න ඕන වුණේ නෑ. මට ඕන වුණා ඔයාලට වැලියු එකක් තියෙන හයි ක්වොලිටි කන්ටෙන්ට්ස් අරන් එන්න. ඒ බ්‍රේක් එකෙන් පස්සේ මං රෙඩි වුණා මගේ චැනල් එක ආපහු 100% ඇක්ටිව් කරන්න. ඉතින් අපි කලින් ඉඳන් කරගෙන ආපු ටෙක් පැත්ත ඒ විදිහටම දිගටම කරගෙන යනවා. ඒ වගේම අපිට ස්ටඩි වර්ක්ස් වලට යූස් කරන්න පුළුවන් AI tools ගැනත් මං ඉස්සරහා වීඩියෝ වලින් ඔයාලට ගේනවා. ඊටත් අමතරව මගේ ඩේලි ලයිෆ් එකේ ඩේලි රූටින්ස්, ටෙක් ප්‍රොජෙක්ට්ස් එකතු කරගත්ත ව්ලොග්ස් ටිකකුත් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ වගේම ගේමින් වීඩියෝස් ටිකකුත් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් මේ තරම් කාලයක් මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා හිටපු සහ අලුතෙන් එකතු වුණු හැමෝටම ගොඩක් ස්තුතියි. නෙක්ස්ට් වීක් එකේ ඉඳන් අනිවාර්යෙන් ඔයාලට අලුත් වීඩියෝස් සහ ෂෝට්ස් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් බලන්න කැමති ටොපික් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම චැනල් එක ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරලා යාළුවන්ටත් කියන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා. එහෙනම් ළඟදිම දවසක අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු.